Hi guys, ඔන්න ඔයාලව සාදරයෙන් පිළිගන්නවා ගේමින් නෝඩි බොයි කියන අලුත්ම වීඩියෝ එකට. අද මං ඉතින් කතා කරන්න යන්නේ නොවැම්බර් මාසේ බූයා පාස් එක ගැන. ඉතින් ගැම්මක් තමයි නොවැම්බර් මාසේ නම් බූයා පාස් එක. ඔයාලා දානවා නම් මට WhatsApp message එකක් දාන්න ඩිස්ක්‍රිප්ෂන් එකේ මගේ නම්බරය ඇති. ටොප් අප් කරගන්න ඕන නම් අනිවාර්යයෙන්ම මැසේජ් එකක් දාන්න. තව සබ්ස්ක්‍රයිබර්ස්ලා 500ට තියෙන්නේ තව චුට්ටම චුට්ටයි, චුට්ටම චුට්ටයි කියන්නේ දුණ්ඩම දුණ්ඩයි තියෙන්නේ. ඔයාලා ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න. 500ට ගියපුවාම ඉතින් මම ඇකවුන්ට් එහෙම ෆ්‍රී දෙනවා ඔයාලට. තාමත් ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා සපෝට් එකක් දෙන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. මුලින්ම ඉතින් ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් නොවැම්බර් මාසේ හම් වෙන බූයා පාස් එක. ඔන්න ඉතින් ඔයාලට මුලින්ම ලෙවල් 30 දී හම් වෙන ලූට් බොක්ස් එක තමයි මේ. ඉතින් ඒකත් අවුලක් නෑ, ගැම්මක් තමයි ඉතින්. ඒකත් සුපිරිම ලූට් බොක්ස් එකක් තමයි. ඉතින් මෙන්න මේ ස්කේටිං බෝඩ් එක තමයි ඔයාලට ලෙවල් 40 දී හම්බෙන්නේ ගයිස්. සහ මෙන්න මේ ග්‍රෝසර් ස්කින් එක තමයි ඔයාලට බූයා පාස් එක දැම්මහම ලෙවල් 50 දී හම්බෙන්නේ. ඔන්න ඔයාලට ලෙවල් 70 දී මෙන්න මේ වගේ බෑක්පැක් එකක් සහ මෙන්න මේ වගේ ග්‍රෙනේඩ් එකක් ලෙවල් 80 දී හම්බෙනවා. සහ මෙන්න මේ ග්ලූ වෝල් එක ඔයාලට ලෙවල් 90 දී හම්බෙනවා. මෙන්න මේ සුපිරිම මේල් බන්ඩල් එක ඔයාලට ලෙවල් 100 දී හම්බෙනවා. ඒකත් ඉතින් මාරම ගැම්මට ඩිසයින් කරලා තියෙන බන්ඩල් එකක් තමයි. එහෙනම් බයි ගයිස්, අපි අලුත් වීඩියෝ එකකදී ආපහු හම්බෙමු.